ආයිබෝවන් කියලා ආදරෙන් පිළිගන්නවා ඔයාලා හැමෝම. මං අද ඔයාලත් එක්ක ෂෙයා කරගන්න යන්නේ ඉතාලි කෑමක් හදන විදිහ. මේකට කියන්නේ මෙලන්සානි පරමිච්චානෝ කියලා. මේක හදන්නේ වම්බටු වලින්. වම්බටු වලට ඉතාලියෙන් කියන්නේ මෙලන්සානි කියලා. ඉතින් අපි ඉස්සෙල්ලාම වම්බටු කරලක් අරගෙන ඒක නැට්ට කපලා මේ විදිහට දිග අතට තීරු කපා ගන්න ඕන. ඊට පස්සේ ගැඹුරු තෙලේ ඒක බැද ගන්න ඕන. වැඩි ගොඩාක් කර වෙන්න දෙන්නේ නැතුව මේක බැද ගන්න ඕන දෙපැත්ත හරව දෙපැත්තම. ඔයාලට මේක ලිපේ හදන්නත් පුළුවන් නැත්නම් oven එකේ දාන්නත් පුළුවන්. මම අද හදන්නේ ලිපේ. වම්බටු ටික මේ විදිහට බැදගත්තට පස්සේ අපිට ටොමැටෝ පියුරි එක ඕන වෙනවා මේක හදාගන්න. ඉතින් ඔයාලා ලිපේ හදනවා නම් අඩිය ඇලෙන්නේ නැති භාජනයක් ගන්න. ඒ භාජනයේ යටටම ටොමැටෝ පියුරි එකෙන් චුට්ටක් දාන්න ඕන. මේක ගන්න නැති කෙනෙක්ට ගෙදරම හදාගන්න පුළුවන් තක්කාලි වලින්. ඉතාලියේ මේකට කියන්නේ සූගෝ කියලා. ඊට පස්සේ මේ විදිහට අපි බැදගත්ත වම්බටු ටික අතුර ගන්න ඕන. දැන් ආයෙමත් ඒකට උඩින් ටොමැටෝ පියුරි එකෙන් ටිකක් දාගන්න ඕන. ඊට පස්සේ ඒකට උඩින් අපි චීස් දාන්න ඕන. මොසරෙල්ලා චීසුයි පර්මෙසාන් චීසුයි දාගන්න. ඊට පස්සේ අපි ආයෙමත් ඒකට උඩින් වම්බටු අතුර ගන්න ඕන. මේ විදිහට අපේ වම්බටු ටික ඉවර වෙනකන් හදා ගන්න ඕන. මම මෙතන වම්බටු ලේයර්ස් 3ක් දැම්මා. ඉතින් ඔයාලට තියෙන වම්බටු ප්‍රමාණය අනුව භාජනයක් ගන්න. එතකොට ලස්සනට හදාගන්න පුළුවන් මේක. ඉතින් මේ මගේ උඩම ලේයර් එක. දැන් මම මේක හදාගෙන ඉවරයි. මේක දැන් පියනකින් වහලා සාමාන්‍ය ගින්දරේ අඩිය කර වෙන්නේ නැති වෙන්න උයා ගන්න ඕන. ඔන්න දැන් ඉතින් මෙලන්සානි පරමිච්චානෝ එක හරි. මේක හරි රසයි. පාන් එක තමයි ගොඩක් කන්නේ. ඔයාලත් හදලා බලන්න. මේක කෑලි වලට කපලා පිඟානට දැම්ම හැකි. ඔයාලා තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ආදරෙන් මතක් කරනවා. මේ වගේ වීඩියෝ එකකින් ආයෙමත් දවසක හමු වෙමු. මාව බලපු ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි.